අයිබෝවන් හැමෝටම වාසනාවන්ත දවසක් වේවා. එක්සත් අරාබි එමිරාත් රාජ්‍යයේ ගායන කුසලතාවයේ ඇති අපි හැමෝටම දැවැන්ත සංගීතමය වැඩසටහනක් ආරම්භ කිරීමට සියලු කටයුතු සූදානම් වෙමින් පවතිනවා. ඒ මහඟු ලොකු කාර්යය කරන හඬ නාලිකාවට අපි ප්‍රථමයෙන්ම ස්තුතිවන්ත වෙනවා. මෙවැනි අවස්ථාවක් ප්‍රථම වතාවට එක්සත් අරාබි එමිරාත් රාජ්‍යයේ ආරම්භ කිරීම සම්බන්ධව ඔබටත් පුළුවන් මේ තරඟයට සහභාගී වෙන්න පහත සඳහන් දුරකථන අංකය සම්බන්ධ කරගෙන. මම දුමිදු ප්‍රවීණ. සුබ සන්දාවක් වේවා ඔබ සැමට. ඉතින් ජයග්‍රාහී සුබම සුබ දවසක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් පුංචි දෙයක් කියන්න යාවේ. ඉතින් මට ඇත්තෙන්ම සන්තෝෂයි මේ හඬ ටීවී වැඩසටහනෙන් පවත්වනු ලබන ඩුබයි සිංගින් ස්ටාර් වැඩසටහනට. ඉතින් මට හරිම සන්තෝෂයි මම දැනගත්ත ටික්ටොක් එකෙන්. ඉතින් මමත් තරඟ වදින තරඟකාරියෙක් විදියට ඇත්තෙන්ම හදවතින්ම සන්තෝෂ වෙනවා. ඉතින් අපේ දක්ෂතාවය අපිට එලි දක්වන්න අපිට අවස්ථාවක් ලැබුණා. ඉතින් මේ තමයි අපේ හොඳම අවස්ථාව මේ වැඩසටහනට සහභාගී වීම. ඉතින් මම හැමෝටම ආරාධනා කරනවා මේ ඩුබයි රටේ වාසය කරන හැමෝටම ඉතින් ඔබේ දක්ෂතාවය එලි දක්වන්න මේක තමයි අවස්ථාව. ඉතින් එන්න අපි හැමෝම එකතු වෙමු ජූනි 8 වෙනිදා. ඉතින් හැමෝටම ජයග්‍රාහී සුබම සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් මම නිහඬ වෙනවා. Hi guys, ඉතින් මම අබු ඩාබි ඉඳන් ඩුබයි සිංගින් ස්ටාර් එකට එන්න සූදානම් වෙනවා. ඉතින් ලුක් එක්ස්පීරියන්ස් එකක් වෙයි. ඩුබයි වල වෙසෙන ශ්‍රී ලාංකිකයන්ට රියැලිටි තරඟාවලියක්. I think first time මේක. ඉතින් ලොකු අත්දැකීමක් ලබා ගන්න පුළුවන් වෙයි. තමන්න තියෙනවා නම් ගායන කුසලතාවයක්, හැකියාව ඔයාලට ඒක දියුණු කරගන්න, වැඩි දියුණු කරගන්න වගේ ඒක අත්දැකලා ගන්න නියම තරඟයක් තමයි ඩුබයි සිංගින් ස්ටාර් කියන්නේ. ඉතින් හඬ ටීවී ඉතින් ඉදිරිපත් කරන ආත්ලන්තික දැනගත්තේ මාත් ජොයින් වෙන සූදානම් සිටිනවා. ඉතින් ඔයාලත් හැකියක්ම ජොයින් වෙලා මේ තරගයට ඇතුළත් වෙන්න කියලා ආරාධනා කරනවා. ඉතින් තරගයට එකතු වෙන හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සුබ දවසක් සියලු දෙනාටම. මම අශෝකද සිල්වා. දැනටමත් අපි දන්නවා ඩුබයි සිංගින් ස්ටාර් තරඟාවලිය 8 වෙනිදා පවත්වන්නට නියමිතයි. මේක හොඳ තෝතැන්නක් UAE එකේ සිටින සීලම දක්ෂතාව තියෙන ශ්‍රී ලාංකිකයන්ට විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා සුරංගමිෂ්ටත් ශාන්සරටත් සහ හඬ ටීවී ආයතනයටත් මේ කරන්නා මේ පිළිබඳව. මේ වගේ තරඟාවලිය අපි දකින්න ලැබෙන්නේ ලංකාව තුල පමණයි. එතනින් ඔබට ඇවිත් ඩුබයි හි කරන්නා මේ මෙහෙය අපි ඉතාගේ කොට සලකනවා. එහෙනම් අපි 8 වෙනිදා හම්බෙමු. සියලු දෙනාට ජය වේවා.